හායි ගයිස්, කොහොමද ඉතින් ඔයාලට? ඔයාලා ඉතින් හැමදාම දැක්කේ අපේ පැකේජින් ප්‍රොසෙස් එකේ 75ක් විතරයි. ඉතින් මට හිතුණා අපේ පැකේජින් ප්‍රොසෙස් එකේ අන්තිම කොටස, ඒ කියන්නේ හැමදාම පෙන්වන්න බැරි වුණු 25ක වගේ කොටස මෙන්න මේ වගේ වීඩියෝ එකකින් ඔයාලත් එක්ක බෙදා හදා ගන්න ඕනේ කියලා. බලන්නකෝ ඉතින්. පේනවනේ ඔයාලට මෙතන තියෙන්නේ සේපාලිකා මල් සහ කරපිංච කොළ. ඉතින් මේ ඕඩර් එක අපිට ආවේ ඩරස් එක හරහා. ඉතින් අපේ කස්ටමර්ට අපි ඩරස් එක හරහා අපේ පැකේජින් යවනකොට මෙන්න මේ විදිහට තමා සේෆ්ටි පැක් එකක දාලා එයාලගේ අතටම ඕඩර් එක ලැබෙන්න සලස්වන්නේ. ඉතින් යාළුවනේ, ඔයාලටත් පුළුවන් දැන් ඩරස් එක හරහා අපේ නිෂ්පාදන COD පහසුකම යටතේ මිලදී ගන්න. ඉතින් ඔයාට අවශ්‍ය කරන ඕනෑම විචලිත නිෂ්පාදනයක්, දිලි නිෂ්පාදන අපෙන් ඔයාගේ නිවසට සුරක්ෂිතව මෙන්න මේ විදිහට තමා අපි පැකේජින් කරලා එවන්නේ.